මං දිනේෂ් මෝටර්ස් එකෙන් බියගම ඉස්සෙල්ලා මං දැම්මා ස්විං ආම් එක සද්ද කොහොමද එන්නේ කියලා බලන්න ඕන ස්විං ආම් එක හිර වෙලා තියෙන විදිය. නේ. ඉතින් කොහොමද මේකේ හම්බ වෙන සැප පහසුව නෑ. පේනවද? මේ මලවර කාලා ඒ ඔක්කොම සුද්ධ කරලා මේ ග්‍රීස් කරලා හයි කරන්න ඕනේ. එහෙම නැති වුණාම තමයි ප්‍රශ්නේ එන්නේ. මලකට බයිසිකල් තියෙනවා නම් ගේන්න මං ඉන්නේ බියගම. මේ සෙනාරෝ රණමුටෝ ඒවා සර්විස් ඩීලර් ඉන්නේ මං බියගම වෙතට ඉන්නේ මම තමා. මං නම්බරේ දාන්න. බයිසිකල් තියෙනවා නම් හදාගන්න බැරි මේ ඔය ගැස්සෙනවා ඒවා තියෙන බයිසිකල් තියෙනවා නම් රණමුටෝ එහෙම අරන් එන්න. GN ඕන එකක් හදනවා. ආයෙ වීඩියෝ එකක් දාන්න.